අද අපි ඇවිල්ලා ඉන්නේ ලුසෙල් වල තියෙන MotoGP බලන්න. කෙනෙක්ට මල බැලලා මෝච බොටල් ගෙනියන්න දුන්නේ නැහැ කියලා. දැන් හරිද? Make some noise for your pole sitter from Spain, Kaveesha. Race winners trophy for Idemitsu Asia Talent Cup, race number 1. BMW bikes දැකලා තියනවාද? පේනවනේ සුපිරි නේද? The leading riders are coming together. ඉතින් මමත් බයික් පිස්සෙක් නිසා මට නම් මේක ලොකු එක්ස්පීරියන්ස් එකක් වුණා. ඔයා සවුත් අප්‍රිකා සපෝට් කරනවද? ගයිස් ඉතින් ෆයිනල් එකෙන් මාටින් අයියා තමයි ඉතින් ওই විදිහට වින් කරේ. Race winner, Jorge Martin. අපි දෙන්නයි නම් දෙක ජිරෝන ටැක්සි. Click 1. Hello everyone. Welcome back to our YouTube channel. අද අපි ඇවිල්ලා ඉන්නේ ලුසෙල් වල තියෙන MotoGP බලන්න. අපි දෙන්නගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක පිටිපස්සෙන් ඔයගලන්ට සද්ද ඇහෙනවා ඇති. සමහරට අපේ වොයිස් උත් ඇහෙන්නේ නැති වෙයි කියලා අපි හිතුවේ. ඉතින් අපි බලනවා මේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අපි බලමු. ගොඩාක් එක්සයිට්. මම ගොඩාක් ආසාවෙන් හිටපු දෙයක් මේක. අපි බලමු ඇතුළට ගිහිල්ලා කොහොමද MotoGP 2024 හැපනින් වෙන්නේ කඩාවල කියලා. දෙකටම වීඩියෝ එකත් එක්ක ඉන්න කියලා තමයි අපි මතක් කරන්නේ. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපි ඉක්මනින්ම ඇතුළේදී සෙට් වෙමු. Thank you. Thank you. අපිට අපු ගමන් earbuds දෙකක් දුන්නා. අනිත් දෙකට ගහගන්න මොකද ඒ තරම් ශබ්ද වැඩි මෙතන. මේ වලියක් දාගත්තද? මේ වාඩි earbuds දෙකක් ආ. මේක මට. එතනද? කෙනෙක්ට මල බැලලා මෝච බොටල් ගෙනියන්න දුන්නේ නැහැ කියලා. දැන් හරිද? දැන් බොටල් එක තියනවද? BMW ලංකාවේ තියනවද බලන්න guys මේ වගේ බයික්. BMW bikes දැකලා තියනවද? පේනවනේ සුපිරි නේද? අපේ එළ තියෙන showroom එකකට BMW cars තියනවා පේනවනේ. ඔක්කොම මේ X5 model එක. අර කලින් පෙන්නුව එක M2 එක. guys bike එක දැක්කම පිස්සු හදනවා නේද? වටයක් යන්න ආසයි. ඊට පස්සේ මේ තියෙන්නේ M4 එක. මේනවනේ ලයිව් එක තමයි මේ යන්නේ. මේ ලයිව් එක දැන් අපි ඇතුළට යනවා. ඇත්තටම මේක බලන්න විනාඩියක් ඉන්න guys එනං. Race winners trophy for Idemitsu Asia Talent Cup, race number 1. Congratulations to the top three. Congratulations and thank you to our gents for presenting the trophies. guys අම්මපා කියන්නේ ආයි මෙතනට ගිය වෙලේ ඉඳන් අපිට මෙලෝ දෙයක් ඇත්තටම තේරුන්නේ නැහැ. මුල් වෙලාවේ බයික්ස් එනවා සින් ගාලා උඩින් පේනවා ලැප්ස් කීයද මෙන්න මෙහෙම කියලා ඒ ටික විතරයි අපිට තේරුනේ නේ. බයික් යනවා සද්ද විතරයි ඇහෙන්නේ. ඔව් ඊට පස්සේ ටික වෙලාවක් යද්දි අපිට තේරුණා මේක අපේ අවුලක්. එහෙම නැත්තම් මේ ගේම් එකේ අවුලක් නෙමෙයි කියලා. පස්සේ අපි ඒක තේරුම් අරගෙන කොහොම හරි පස්සට යන්න වැඩේ අල්ලගත්තා නේ. Vietti just bounces his way into turn 6. One lap at 2:05, straight down to the 2:03s. They're telling him box score. This is a straight. රවුන්ඩ් දෙක තුනක් ඉවරයි. තව එකක් තව පොඩ්ඩෙන් පටන් ගන්නවා. තව ගන්න ළඟට යන්න ඕනේද? අපි ඉන්නේ එච්චරම ළඟට මේ පහළ සීට්ස් තියෙනවා. පහළම කියන්නේ සද්ද එතකොට වැඩි නිසා. සීතලයි අපි අත් කොටට නැං ආවේ. ඉන්න දැන් ඉතින් කරන්න දෙයක් නැහැ. ඉවසගෙන දරාගෙන අපි අන්තිම ක්වොලිෆයි රවුන්ඩ් එකත් බලලා තමයි යන්නේ.
ඉතින් ගයිස් ඔන්න ඔය විදිහට තමයි අපි එන්ජොයි කරේ අපේ දවස. මේ අපි දෙන්නගේ ෆස්ට් ටයිම් එක්ස්පීරියන්ස් එකක් තමයි මේ MotoGP බලන්න ආපු එක. අපි මීට කලින් එහෙම ඇවිල්ලා තිබුණේ නැහැ. අපි දැනගෙන හිටියේ නැහැ මේ එක්ස්පීරියන්ස් එක කොයි වගේ අපිට ගන්න පුළුවන්. ලයිව් මොනවා වගේ ගන්න පුළුවන් වේද කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ ඔයගොල්ලෝ දකින්නේ ප්ලේයර්ස්ලාගේ ඩ්‍රෙසින් රූම් එක තමයි මේ එක එක්කෙනාට ඒ කියන්නේ දැන් මේක අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. MotoGP බලන්න ආපු එක්කෙනෙක් නම් MotoGP ගැන දන්න එක්කෙනෙක් නම් දන්නවා ඇති. එක එක ප්ලේයර්ස්ලාට මේ විදිහට එක එක රූම්ස් කියලා වෙනම කැබින්ස් වගේනේ. රූම්ස් වෙන් කරලා තියෙනවා කැබින් වගේ තියෙනවා. ඒගොල්ලෝ ඒවල තමයි රෙඩි වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දකින්නේ මේ එදා අපි ගිය දවසේ ප්ලේයර්ස්ලාගේ ඒ විදිහට වෙන් කරලා දීලා තිබ්බ රූම්ස් තමයි. සමහර ඒවා ඔයගොල්ලන්ට පේනවා ඇති. එහෙම ඕපන් වෙලා නැහැ. ඒ විදිහට මේ ඕපන් වෙලා නැත්තේ එදා අවైలබල් නැති ප්ලේයර්ස්ලාගේ රූම් තමයි. ඉතින් කොහොම හරි ෆයිනල් එකට රෙඩි වෙන ටයිම් එක තමයි ඔයගොල්ලෝ මේ දකින්නේ වීඩියෝ එකෙන්. ඉතින් ටීම් මේට්ස්ලා ඇවිල්ලා ඒගොල්ලන්ගේ ප්ලේයර්ස්ලාත් එක්ක ෆයිනල් එකට රෙඩි වෙනවානේ. ඔව් ඒ වගේම කියන්න ඕන ඔයත් බයික් පේස් එක නම් අනිවාර්යෙන් මේ එක්ස්පීරියන්ස් එක අත්විඳින්න ඕනේ. මොකද මේක මාරම එක්ස්පීරියන්ස් එකක් ලයිව් අත්දැකීමක් ගන්න පුළුවන් නම් ඔයාට. ඉතින් මමත් බයික් පීස් එක නිසා මට නම් මේක ලොකු එක්ස්පීරියන්ස් එකක් වුණා. ඔයා සවුත් අප්‍රිකා සපෝට් කරනවද? සවුත් අප්‍රිකා කට්ටියක් මෙතන තියෙනවා. Starting on row number 3, that will be Fabio Di Giannantonio. He was the winner here last year. Alongside him, we go on to the middle of row number 3, Pedro Acosta. What can Pedro Acosta do from the middle of row number 3? Are you excited to see? Huh? Fastest ever lap around the Losail International Circuit, riding for the Prima Ducati team, the Pramac team. Make some noise for your pole sitter from Spain, Kaveesha. Any way that you want to, you can get involved in the championship, and of course that is very much encouraged. Right then, it looks as though we do have all of the riders down here on the grid, so let's start then as we can with our builder. Ladies and gentlemen, welcome to the Qatar Airways Qatar Grand Prix. ඉතින් ඔන්න රේස් එක පටන් ගන්න ඔන්න මෙන්න තියලා ඉතින් ටීම් මේට්ස්ලා අනේ අනිවාර්යෙන් උඹලා දිනලා වරින් පුතේ කියලා ඉවරලා විශ් කරලා ඉතින් මේ විදිහට යනවා. ඉතින් මේක ඉන්ටර්නැෂනල් ඉවෙන්ට් එකක් නිසා දැන් හැම රටකින් වගේ ඇවිල්ලා හිටියානේ. ඒක මාර කම්පිටිෂන් එකක් තමයි. ඉතින් එකට එක්කෙනෙක් නෑ වගේ තමයි එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් දැන් ඔන්න අන්තිම මොහොත 1යි 2යි 3යි කියලා ඉවරලා වැඩේ යන්නේ. ඉතින් ඊට පස්සේ ඉතින් අපි බලාගෙන සෑහෙන කුතුහලකින් බෙල්ල දික් කරගෙන අපි ওই විදිහට බලාගෙන ඉන්නවා. පේනවනේ කට්ටිය වටේම කට්ටිය බලාගෙන ඉන්න හැටි. ඉතින් දැන් තමා හොඳම ටික මේකේ පටන් ගන්න බලන්නකෝ. Of the season in Valencia, no mistakes, no denial. Race winner, Jorge Martin, second place, Brad Binder, third place, Aleix Espargaro. ගයිස් ඉතින් ෆයිනල් එකෙන් මාටින් අයියා තමයි ඉතින් ওই විදිහට වින් කරේ. කවුද අපේ මාටින් අයියානේ? මාටින් අයියා ස්පේන් වලනේ. ඊට පස්සේ ඉතින් අපි ඕක ඉවර වෙලා අපි ආවා මේ කෑම කන්න ෆුඩ් කෝට් එක තියෙන පැත්තට යන්න කියලා තමයි ගියේ. ඊට කලින් අපි ඔය පොඩි දැක්කා පොඩි ෂෝරූම්ස් ටිකක් තියෙනවා, බයික් ෂෝරූම්ස්. ඊට පස්සේ ගැජමැටික් කනම්මනම් දේවල් ගන්න ෂොප්ස් තියෙනවා. ඒ අතරතුරේදී අපි දැක්කා තව ටී-ෂර්ට්ස් තිබුණා, කැප්ස් තිබුණා, ස්ටෝල්ස් තිබුණා වෙනම. ඉතින් ඊට පස්සේ ෆොටෝ ගන්න ෆොටෝ බූත් තිබුණා. ඊට පස්සේ මෙන්න මේ වගේ සයින් කරන්න තිබුණා බයික් එකක්. ඉතින් අපි දෙන්නත් ගිහිල්ලා අපි දෙන්නගේ නන් දෙක සයින් කරන්න අමතක කරේ නෑ. නම් දෙක ඩිරෝන් and taxi.
ඊට පස්සේ මේ ශී ගානක් හොයාගෙන අපි ගියානේ කවුද මන් දක්ක කෙනෙක් අපි මුකුත් එහෙම වැරදි වැඩක් කරෙත් නෑ අපිට ශී ගානවා ඇහුණා අපි යා බලන්න ආවා යා පොඩි මියුසික් එකක් දාලා වැඩ ටිකක් දෙනවා ඉතින් අපි එයා මේගොල්ලන්ට පේනවා ඇත්ත එයා බොයි කෙනෙක් කියලා නේද නෑ එයා ගර්ල් කෙනෙක් නේ ඔව් එයා ගර්ල් කෙනෙක් එයාව zoom කරලා පෙන්නන්න මං හිතන්නේ මම වීඩියෝ එකක් කරන්න එයා ගර්ල් කෙනෙක් එයාක බලනවා නම් හායි අක්කේ අපි නිකන් ස්ට්‍රීට් ෆුඩ් කන්න ආවා වගේ පොඩි එකක් තේරෙනවා ලස්සනයි වාල්ලා ඉන්න පුළුවන් මෙතන කැම ගන්න තියෙන්නේ ඉතින් අපි ඔන්න ඔය විදිහට guys කාලය ඉවරලා ඔක්කොම කරලා අපි යන්න තමයි ලෑස්තුනේ යන්න කලින් අපි කියන්න ඕනේ මතක් කරන්න ඕනේ අපි නිරෝෂ් මල්ලි තමයි අපිට පාස් දෙකක් දුන්නේ මේ MotoGP එකට යන්නනේ. ඔව් thank you නිරෝෂ් thank you අපිව මතක් වෙලා අපිට පාස් දෙක දුන්නාට thank you so much. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයාලට thank you so much කියලා කියන අපේ channel එක subscribe කරලා like කරලා තියාගන්න අමතක කරන්න එපා guys. ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම් guys bye. Click 1